රයිට්, ඉතින් හැමෝටම සුබ දවසක්. ඔයාලට මතක ඇති පහුගිය දවස් කිහිපයේම channel එකේ බලන්න බිට්කොයින් එකේ වෙන්නේ මෙතනින් එන්ට්‍රි එකක් දුන්න එක, මෙතනින් සෙල් ගත්ත එක, මෙහෙම බයි ගත්ත එක, ඔක්කොගෙම මාකට් එක මූව් වෙන්න කලින් එන්ට්‍රි එක ලයිව් දීලා තියෙනවා ඔයාලට. මෙන්න මෙතනින් ගන්න ලොං, මෙතනින් ගන්න, මෙතනින් ගන්න කිය අපි එන්ට්‍රීස් දීලා තියෙනවා YouTube channel එකේ. ඉස්සෙල්ලාම ඒවා ටික බලලා එන්න. ඒ තියෙන්නේ එහෙම ගත්තේ වගේ. ඉතින් අපි හයි ලෙවරේජ් ගත්තා. BTC එකෙන් මට මතක විදිහට මේ වෙනකොට අපි 100ට 5000කට වඩා 106,000කට වඩා මේ ගේන් එක අල්ලලා තියෙන ඔය එන්ට්‍රි පහකින් හයකින්. එතකොට මම ලේටස්ට්ම අප්ඩේට් එක දුන්නා. බිට්කොයින් එක මෙන්න මේ හරිය වගේ තියෙද්දි ඔයාලා ස්ක්‍රීන් එකේ පේනවා ඇති ඇනලයිස් එකක් ලක්ෂයට බිට්කොයින් එක යනවා කියලා. ඒත් එක්කම කවුන්ට් එක මං ආපහු වෙනස් කරලා තියෙනවා. නමුත් මගේ අයිඩියා එක, එලයිට් 2 අයිඩියා එක ප්‍රයිස් දකින්න නැති ලක්ෂයට යනවා. ඉතින් මම ග්‍රූප් එකකත් දැන් දවස් දෙකකට කලින් බිට්කොයින් එක මෙන්න මෙතන තියෙද්දි ලක්ෂයට යාවි කියලා එන්ට්‍රි එකක් දුන්නා. දැන් ඒකත් ඔයාලට ඕන ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් දුන්න ග්‍රූප් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එන්ට්‍රි සෙටප් එකත් එක්ක. රයිට්? ඉතින් ඒත් එක්ක මොකද වුනේ? මාකට් එක මෙන්න මේ වේව් දක්වා ඔන්න දැන් පම්ප් වෙන ගමන් තියෙනවා. දැනට අපි අයිඩෙන්ටිෆයි කරගමු වේව් එක තාම කම්ප්ලීට් නැහැ. තව චුට්ටක් උඩට එන්න ඕන. මේ සෝන් එක ගමුකෝ. රයිට්. මෙන්න මේ සෝන් එක ඇතුළට වගේ කවුන්ට් එක එන්න ඕන. මම මෙතන Fibonacci retracement tool එක Fibonacci දාලා තියෙන ටූල්ස් ටික ඔක්කොම අයින් කරගත්තා ඔයාලට පැහැදිලි වෙන නිසා. ඒ වගේ සෙටින්ග්ස් ගැන වීඩියෝ එකක් තෝරන මම වෙනම ගේට්. හරි. ඉතින් මේකේ එන්ට්‍රි එක elite wave වලින් සහ low time frame, ICT confirmations, SMC confirmations, SNR confirmations එක්ක ගත්ත ඇඩ්වාන්ස් ඇනලයිසිස් එක මෙතනින් දුන්නේ මාකට් එක පම්ප් වෙනවා කියලා. ඊයේ. රයිට්. ඊයේ නෑ තමයි දුන්නේ. ඉතින් ඒත් එක්කම පොඩ්ඩක් ගිහින් බලන්න මගේ TikTok එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරා මම. මෙන්න මේ තියෙන ඇනලයිසිස් එක මම පෙන්නන්නම් ඔයාලට. ස්ක්‍රීන් එකේ පේන ඇනලයිසිස් එක ඊයේ තිබ්බා FOMC meeting එක මම අප්ඩේට් කරා බිට්කොයින් එක මෙන්න මෙතන තියෙද්දි පම්ප් එක කියලා. ඉතින් ඊට කලින් තමයි අපි එන්ට්‍රි කරන් තිබ්බේ. මම හිතුවා බිට්කොයින් පම්ප් එක කියලා. ඉතින් කවුන්ට් එකත් හරියට සෙට්. ඕකේ. අවුලක් නැහැ. මම ගත්තා එන්ට්‍රි එක. මම එන්ට්‍රි එක ප්ලේස් කරගත්තා. හරිද? මෙන්න මෙතනින් කට්ටියට දුන්න හයි ලෙවරේජ්. ඉතින් ඒකත් බලා ගන්න පුළුවන් ග්‍රූප් අප්ලෝඩ් කරලා තියෙන කොච්චර ප්‍රොෆිට්ද කියලා. එතෙරියම් එකට දුන්නා. ඒක 700ක් විතර 800ක් විතර ප්‍රොෆිට් වුණා. ඒ වගේම බිට්කොයින් එකට දුන්නා එන්ට්‍රි එක. බිට්කොයින් එකේ එන්ට්‍රි එක ගත්තොත් බිට්කොයින් එකේ එන්ට්‍රි එක 500ක් 600ක් විතර ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ළමයි එතෙරියම් එකට ඊයේ දුන්න එන්ට්‍රි එක. ඕල් ටාගට් ක්ලික් කරලා ලාස්ට් ටාගට් එක එකට නිකන් මාකට් එකේ ගිහිල්ලා තියෙනවා. 1500කට වඩා ප්‍රොෆිට් ගේන් එක. හරි. ඉතින් මේ එන්ට්‍රි දෙකක විතර ඊයේ තව ගොඩක් එන්ට්‍රි දුන්නා. ඒවත් ලොකු ගේන් එකක් අරගෙන තියෙනවා. ඉතින් අපි නිතර නිතර අප්ඩේට් දුන්නා. ඔයාලා ඒවට එන්ට්‍රි ගන්න නැති කියලා දැන් ඒත් එක්ක පුංචි දෙයක් පෙන්වන්න ඕන. ලේටස්ට්ම වීඩියෝ එකේ මම කියලා තියෙන්නේ ENA coin එක බයි කරන්න කියලා. ENA coin එක බයි කරන්න කියලා. මම ප්‍රයිස් එක නෑ එකද කිව්වා. ඉතින් බලන්න ඕන. ඒකත් මතක ඇති ළඟදි තිබ්බ ලයිව් එකේදී කිව්වේ බිට්කොයින් එක උපරිම වැටිලා බිට්කොයින් එක ලක්ෂයට යාවි කියලා හිතන පොයින්ට් එක තියෙනවනේ. අන්න ඒ පොයින්ට් එකෙන් මේ කොයින් එක ලොක් කරන්න කියලා කිව්වා. ඉතින් කීයේ ඔයා බිට්කොයින් එක මම ලක්ෂයට ටාගට් තියලා ගන්න වෙලාවේ ඔයා මේ එන්ට්‍රි එක ගත්තා නම් මං කිව්ව විදිහට ඔළුවේ තියාගෙන ඉඳලා මේකිනුත් ඔයාට 1700කට වඩා 2000කට වඩා ඔයාට ඒකිනුත් ඒකිනුත් ඔයාට ගන්න තියෙනවා. ඉතින් ඕක තමයි අපේ VIP වල තත්ත්වය. අද ඔන්න BTC එකේ අප්ඩේට් එකක් දුන්නේ. දැන් නෝමලි මම අප්ඩේට් එකක් දෙන්නම් බිට්කොයින් එක තව චුට්ටක් මූව් වෙලා මෙන්න මේ සෝන් එකෙන් පල්ලෙහාට ඩ්‍රොප් වෙන්න පුළුවන්. රයිට්. අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් ගේන්නම්. දැන් මේ එන්ට්‍රි එකක් ගන්න කලබල වෙන්න එපා. VIP වලින් ඉන්නවා නම් ෆ්‍රී ග්‍රූප්ස් වලින් ඉන්නවා නම් මම අප්ඩේට් එකක් දෙන්නම්. දැනට මෙන්න මෙහෙම ඔයාලා පොඩි අයිඩියා එකක් තියාගන්න. මේ වගේ ලෙවල් එකට එලා ආයෙ අප් වෙන්න පුළුවන්. මම දෙන්නම් එන්ට්‍රි එකක්. එහෙනම් චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න, ෆලෝ කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම අමතක කරන්න එපා අපේ ග්‍රූප්ස් එකට ජොයින් වෙන්න, ලයිව් ට්‍රේඩින් කමියුනිටි වල ග්‍රූප් ජොයින් වෙන්න. පල්ලෙහා මෙන්ෂන් කරලා තියෙනවා අපේ VIP එකේ ලේටස්ට්ම මං හිතන්නේ ගිය මාසේ ප්‍රොෆිට් රිසල්ට් එක ලයිව් පෙන්නලා තියෙනවා. ඉතින් ඒ VIP එකට අපි ජොයින් වෙන්න මැසේජ් එකක් දාන්න පල්ලෙහා තියෙන කන්ටැක්ට් නම්බර්ස් ඩිස්ක්‍රිප්ෂන් එක සෙක්ෂන් එකේ යාළුවෝ කන්ටැක්ට් කරන්න. එහෙනම් ගිහින් එන්නම් ඊට වඩා හයර් එඩියුකේෂන් ඉන්ස්ටිටියුට් එකේ මම මිස්ටර් සිතු විජේසූරිය. තව මේ වගේ ඉතින් හම්බෙමු. ජය වේවා..